FNS ඉංග්‍රීසි ඇකඩමියට සාදරයෙන් පිළිගන්නවා. ඉංග්‍රීසි හොඳින් කතා කිරීමට අවශ්‍ය ප්‍රශ්න 20ක් සහ ඊට අදාළ පිළිතුරු මේ වීඩියෝ තුළින් ඉගෙන ගමු. ඔබ තවමත් subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම අපිව subscribe කරන්න. ඔයා මෙතන මොනවද කරන්නේ? What are you doing here? ඔයා මෙතන මොනවද කරන්නේ? What are you doing here? මම ඔයාව බලන්නයි ආවේ. I came to see you. මම ඔයාව බලන්නයි ආවේ. I came to see you. ඔයාට ඒ ගැන කිව්වේ කවුද? Who told you about it? ඔයාට ඒ ගැන කිව්වේ කවුද? Who told you about it? යාළුවෙක් තමයි ඒ ගැන මට කිව්වේ. A friend told me about it. යාළුවෙක් තමයි ඒ ගැන මට කිව්වේ. A friend told me about it. ඔයා මගේ පොත ආපහු දෙන්නේ කවදද? When will you return my book? ඔයා මගේ පොත ආපහු දෙන්නේ කවදද? When will you return my book? මං ඒක හෙට දෙන්නම්. I will give it tomorrow. මං ඔයාට ඒක හෙට දෙන්නම්. I will give it tomorrow. ඇයි ඔයා මට කිව්වේ නැත්තේ? Why didn't you tell me? ඇයි ඔයා මට කිව්වේ නැත්තේ? Why didn't you tell me? මට ඒක කියන්න අමතක වුණා. I forgot to tell it. මට ඒක කියන්න අමතක වුණා. I forgot to tell it. ඔයා කතා කරන්නේ කාටද? Who are you talking to? ඔයා කතා කරන්නේ කාටද? Who are you talking to? මම මගේ යාළුවත් එක්ක කතා කරනවා. I'm talking to my friend. මම මගේ යාළුවත් එක්කයි කතා කරන්නේ. I'm talking to my friend. බස් එක පිටත් වෙන්නේ කීයටද? When will the bus leave? බස් එක පිටත් වෙන්නේ කීයටද? When will the bus leave? බස් එක උදේ 8:30ට පිටත් වෙනවා. It will leave at 8:30 am. බස් එක උදේ 8:30ට පිටත් වෙනවා. It will leave at 8:30 am. ඔයා ළඟ සල්ලි කීයක් තියෙනවද? How much money do you have? ඔයා ළඟ සල්ලි කොච්චරක් තියෙනවද? How much money do you have? මං ළඟ රුපියල් 500ක් තියෙනවා. I have 500 rupees. මං ළඟ රුපියල් 500ක් තියෙනවා. I have 500 rupees. ඔයා ජීවත් වන්නේ කොහෙද? Where do you live? ඔයා ජීවත් වන්නේ කොහෙද? Where do you live? මං ඉන්නේ මහනුවර. I live in Kandy. මං ඉන්නේ මහනුවර. I live in Kandy. ඔයාගේ හොඳම යාළුවා කවුද? Who is your best friend? ඔයාගේ හොඳම යාළුවා කවුද? Who is your best friend? චතුරි තමයි මගේ හොඳම යාළුවා. චතුරි is my best friend. චතුරි තමයි මගේ හොඳම යාළුවා. චතුරි is my best friend. ඔයාට හොඳට සින්දු කියන්න පුළුවන්ද? Can you sing well? ඔයාට හොඳට සින්දු කියන්න පුළුවන්ද? Can you sing well? මට ටිකක් විතර සින්දු කියන්න පුළුවන්. I can sing a little. මට ටිකක් විතර සින්දු කියන්න පුළුවන්. I can sing a little. ඔයාට යන්න ඕනේ කොහෙද? Where do you want to go? ඔයාට යන්න ඕනේ කොහෙද? Where do you want to go? මට කොළඹ යන්න ඕනේ. I want to go to Colombo. මට කොළඹ යන්න ඕනේ. I want to go to Colombo. ඔයා එයාව අන්තිමට දැක්කේ කවදද?
When did you last see him? ඔයා එයාව අන්තිමට දැක්කේ කවද්ද? When did you last see him? මං එයාව ගිය සතියේ දැක්කා. I saw him last week. මං එයාව ගිය සතියේ දැක්කා. I saw him last week. ඔයා මොකද්ද කළේ? What did you do? ඔයා මොකද්ද කළේ? What did you do? මම කිසිම දෙයක් කළේ නැහැ. I did nothing. මං කිසි දෙයක් කළේ නැහැ. I did nothing. වැඩසටහන ආරම්භ වන්නේ කවදාද? When will the program start? වැඩසටහන ආරම්භ වෙන්නේ කවද්ද? When will the program start? එය ලබන මාස ආරම්භ වේ. It will start on next month. එය ලබන මාසයේ ආරම්භ වෙනවා. It will start on next month. ඇයි ඔයා මාත් එක්ක තරහා? Why are you angry with me? ඇයි ඔයා මාත් එක්ක තරහා? Why are you angry with me? මොකද ඔයා මට ඇහුම්කන් දෙන්නේ නැහැ. Because you don't listen to me. මොකද ඔයා මට ඇහුම්කන් දෙන්නේ නැහැ. Because you don't listen to me. කවුද මේ ගැන දන්නේ? Who knows about this? කවුද මේ ගැන දන්නේ? Who knows about this? තාත්තා මේ ගැන දන්නවා. Father knows about this. තාත්තා මේ ගැන දන්නවා. Father knows about this. ඔයාට මේක කරන්න පුළුවන්ද? Can you do this? ඔයාට මේක කරන්න පුළුවන්ද? Can you do this? ඔව් මට මේක කරන්න පුළුවන්. Yes, I can do this. ඔව් මට මේක කරන්න පුළුවන්. Yes, I can do this. මොකක් හරි ප්‍රශ්නයක්ද? Is there any problem? මොකක් හරි ප්‍රශ්නයක්ද? Is there any problem? නෑ, මෙතන කිසි ප්‍රශ්නයක් නෑ. No, there is no problem here. නෑ, මෙතන කිසි ප්‍රශ්නයක් නෑ. No, there is no problem here. එයා පන්ති ගියාද? Did she go to the class? එයා පන්ති ගියාද? Did she go to the class? ඔව්. එයා පන්ති ගියා. Yes, she went to the class. ඔව් එයා පන්ති ගියා. Yes, she went to the class. ඇයි ඔයා එයාත් එක්ක කතා කරන්නේ නැත්තේ? Why don't you talk to him? ඇයි ඔයා එයාත් එක්ක කතා කරන්නේ නැත්තේ? Why don't you talk to him? මොකද එයා මට බැන්නා. Because he scolded me. මොකද එයා මට බැන්නා. Because he scolded me. යාළුවනේ මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න. ඒ වගේම අනිවාර්යයෙන්ම subscribe කරන්න.